මම පුබුදු නිරෝෂන්, විදුලි ඉංජිනේරු, NPP බලශක්ති කමිටුවේ සමාජික, ඒ වගේම ISL ශ්‍රී ලංකා ඉංජිනේරු ආයතනය, ESOC මොරටු විශ්වවිද්‍යාලය විදුලි ඉංජිනේරු සංසදය, ජාතික විද්වත් සංධානය NEO, ඒ තුනේම මම විදුබල පනත පිළිබඳව කරපු ස්ටඩීස් සහ සබ්මිෂන්ස් කමිටීස් වල සමාජික ක්‍රීඩේ කටයුතු කරා. කලින් සඳහන් කර පරිදි මෙම වෘත්තීය සංවිධාන, වෘත්තීය ආයතන, විද්වතුන්, මහජනතාව, වාණිජ ශාස්ත්‍රය සහ කාර්මික ශාස්ත්‍රයේ නියතු පිරිස් සියලුම පාරිභෝගික මහජනතාව වෙනුවෙන් මෙම පනත් කෙටුම්පත ගැසට් කිරීමට පාර්ලිමන්ටයකට ගෙනීමට පෙර ගිය වසරේ පටන් සිදු කරපු කිසිම මහජන අදහස් දැක්වීමකට යෝජනාවකට ඇහුම්කන් නොදී ඉතාමත් බලහත්කාරී අන්දමින් මෙම පනත නැවත වරක් ගැසට් කර පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර තියෙනවා. ඉතින් අපි එකින් එක අද ගෙනහැර දක්වන්න බලාපොරොත්තු වෙන්නේ මෙම ඉතාමත් භයානක සමාජයට, විදුලි පාරිභෝගිකයන්ට, ආර්ථිකයට, ඒ වගේම පොදුවේ ගත්තාම අපේ මහජනතාවට සිදුවෙන්න නියමිත අහිතකර බලපෑම් එකින් එක සමාජයේ ඉදිරියේ ගෙනල්ලා ඔගොල්ලන්ට ඒක කරුණු විදියට දක්වන්න. මගේ අදහස් දැක්වීමේදී මෙම පනතේ විදුලි බල ශ්‍රේෂ්ඨයට සහ ආර්ථිකයට සිදුවෙන්න නියමිත අහිතකර බලපෑම් පිළිබඳ සඳහනක් කරනවා. ඉන් අනතුරුව ආචාර්ය මයුර නෙත්ති කුමාරගේ මෙම පනතෙන් මහජනතාවට, ඒ වගේම වාණිජ සහ කර්මාන්ත ශාස්ත්‍රයට වෙන්න නියමිත අහිතකර බලපෑම් පිළිබඳව අදහස් දැක්වීමක් කරනවා. ඊට අමතරව අද අපෙත් එක්ක සහභාගී වෙනවා ශ්‍රී ලංකා විදුලිවල මණ්ඩලයේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී සුනිල් කහඳ මහතා. දකුණු පළාත බාර බෙදාහැරීම් කටයුතු පිළිබඳව හිටපු අපේ නියෝජ්‍ය සාමාන්‍යකරතුමා, ඒ වගේම කළුතර ප්‍රදේශයේ බාර හිටපු ප්‍රධාන ඉංජිනේරු ලංකා විදුලිවල මණ්ඩලයේ සිරිල් කුමාරසිරි ඉංජිනේරු මහතා අපත් සමග අද එකතු වෙලා ඉන්නවා. ඉතින් මෙහෙම අපි පටන් ගත්තොත් විදුලි බල ශාස්ත්‍රයේ රිෆෝම් කියන ඒවා අලුත් දේවල් නෙවෙයි. ඕනෑම විදුලි බල ශාස්ත්‍රයක අනිවාර්යෙන් කාලෙන් කාලයට ගැළපෙන විදිහට රිෆෝම්ස්, ඒ කියන්නේ ප්‍රතිසංස්කරණ සිද්ධ වෙන්න ඕනේ. එතකොට මේ ප්‍රතිසංස්කරණ යෝජනා නිසි පරිදි සමාජය, ඒ අදාළ ශ්‍රේෂ්ඨයේ විද්වතුන්, වෘත්තිකයන්, ඒ ශ්‍රේෂ්ඨයේ ප්‍රවීණයන් සමග නිසි වේගයකින්, නිසි බරකින් නිසි පරිදි සාකච්ඡා කරලා ඒන ප්‍රතිසංස්කරණ යෝජනා ඔස්සේ ඒ අදාළ කරන විදුලි බල ශ්‍රේෂ්ඨයට ගැළපෙන පරිදි ප්‍රතියෝගතකරණයක් කිරීම තමයි සාමාන්‍ය ක්‍රමවේදය. ඒ ප්‍රතියෝගතකරණයට අදාළ වෙන නීතිමය තත්ත්වයන්, නීතිමය රාමුව ඇති කිරීම තමයි පනතකින් සිද්ධ වෙන්නේ. දැන් අපහමුවට ඇවිල්ලා තියෙන මේ ගැසට් කරපු පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරමු මේ පනතේ නැත්තේ තේදීමයි. නිසි පාරිභෝගික මහජන අදහස් දැක්වීමක්, වෘත්තිකයන්, ශ්‍රේෂ්ඨීන ප්‍රවීණයන්ගේ අදහස් දැක්වීමෙන් තොරව මෙම ශ්‍රේෂ්ඨය පිළිබඳවත්, ආර්ථිකය පිළිබඳවත්, මෙම ශ්‍රේෂ්ඨකෙන් ආර්ථිකයට වෙන බලපෑම පිළිබඳව, ආර්ථිකය හරහා මෙම ශ්‍රේෂ්ඨයට වෙන ඒ ඉන්ටග්‍රේෂන් එක පිළිබඳවත් කිසිම දැනුමක් නැති, අවබෝධයක් නැති, ඒ වගේම දැක්මක් නැති, අතේ ඇඟිලි වලින් තෝරාගත්ත යම්කිසි කුඩා කණ්ඩායමක් එකතු කරගෙන අපි ඉදිරියට, ජනතාව ඉදිරියට, ශ්‍රේෂ්ඨය ඉදිරියට ගෙනාවු පනතක් ගැන තමයි අපි මේ කතා කරන්නේ. ඉතින් මේ පනතේ මම ආර්ථිකයට සහ ශ්‍රේෂ්ඨයට බලපාන ප්‍රධාන කරුණු තුනක් පමණක් ගෙනහැර දක්වනවා. අපි අවුරුදු දෙකක් තිස්සේ මේ ගැන ප්‍රමාණවත් පරිදි ප්‍රාමාණික වශයෙන් විද්වත් සාකච්ඡා කරා, ඇතිතරම් කතා කරා. එතන මේකේ තියෙන කන්ටෙන්ට් එක ආය ඇනලා ඇනලා බලන්න දෙයක් නැහැ. ඒ ගැන ආය සාකච්ඡා පවත්වන්න දෙයක් නැහැ. කිරිකලයකට ගොම බින්දුවක් වටනා වගේ නෙමෙයි මේක. මේක චුට්ටක්වත් හොඳ දෙයක් නැහැ. මේක ගොම ගොඩකට උඩින් දැම්ම කිරි බින්දුවක් තියනවා කියලා, ඒ කිරි බින්දුව හොඳයි කියලා මේ ගොම ගොඩ බාර ගන්න අපිට බෑ. ඉතින් අපි බලමු මගේ අදහස් දැක්වීම ආර්ථිකයට සහ ශ්‍රේෂ්ඨයට වෙන බලපෑම. අපි ප්‍රධාන කරුණු තුනක් ගමු. පළවෙනි එකට යමු. පනත පිළිබඳව පරිශීලනය කරපු අයට, මේ පිළිබඳව සාකච්ඡා කරපු අයට මේ පනතේ Part 7, Section 20, Subclause Number 6.
එතන තියෙනවා මේක කියවපු අය දැක්කා 2023 දෙසැම්බර් 5 මාසයේ අර අඩුපාඩු සහිතව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරපු කෙටුම් පතේ මෙම ක්ලෝස් එක සෙක්ෂන් 20.6 එතන තිබුණා ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් විදුලිය උත්පාදනය සම්ප්‍රේෂණය සහ බෙදා හැරීම දැනට විදුලි බල මණ්ඩලයේ ඔය කියන කාරණා තුනම සිද්ධ කරන්නේ තනි එක සමාගමක් ලෝකේ තියෙන මොඩල්ස් ප්‍රධාන වශයෙන් හතරක් එකක් මොනෝපොලි දෙවැනි එක සිංගල් බය තුන්වැනි එක හෝල්සේල් තොග වෙළඳපළ කියන එක හතරවැනි එක රීටේල් සිල්ලර වෙළඳාම දැනට අපේ රටේ පවතින්නේ ඔගලන්ට ඇහිලා ඇති රජය රේකී අමාත්‍යවරයා දිගින් දිගටම මාධ්‍යවල පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරනවා විදුලි බල ශේෂ්ත්‍රයේ විදුලි බල මණ්ඩලය මේ තත්ත්වයට පත් වෙන්න ප්‍රධාන හේතුවක් විදිහට හැම වෙලෙම දිගහැරලා දක්වන්නේ විදුලි බල මණ්ඩලයේ සේවකයන්ගේ තියෙන අකාර්යක්ෂමතාවය සහ ඒගොල්ලන්ට ගෙවන පඩිනඩි ගණන් වෙනවා. හැබැයි අංක වලින් ගත්තොත් රේකී අමාත්‍යවරයා අංක ගණිතය පිළිබඳව හොඳ දැනුමක් තියෙන කෙනෙක් අංක වලින් ගත්තොත් අපි යෝජනා කරනවා පරිශීලනය කරන්න විදුලි බල මණ්ඩලයෙන් ඔබට ලබා දෙන විදුලි ඒකකයක මිලෙන් 6%කට අඩු ප්‍රමාණයක් තමයි ඍජු විදුලි බල මණ්ඩලයේ සේවකයන්ගේ පඩිනඩි තියෙන්නේ. කෝපරේට් කෝස්ට් ඒ ඔක්කොම ගණන් හදලා බැලුවත් 10%කට වඩා අඩුයි. ඉතින් අකාර්යක්ෂමතාවල් තියෙනවා ඒ සේවකයන්ගේ අකාර්යක්ෂමතාවලට වඩා එහා ගිය විදුලි බල ශේෂ්ත්‍රය සලසුම් කිරීමේ ප්ලෑනින් එක්සිකියුෂන් එකේදී ප්‍රොජෙක්ට් ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේදී වසර ගණන් සිදුවෙච්ච ප්‍රමාදයන් හරහා අපි ගල්ලඟුරු අවුරුදු 20ක් ප්‍රමාද කරගත්ත ඒ බස් එක මිස් වුණා LNG ඒ පවර් ප්ලාන්ට් මිස් වුණා ඒ විදිහට අපි ශේෂ්ත්‍රයේ ප්ලෑනින් එක්සිකියුෂන් හරහා අපිට වෙච්ච ඩිලේස් ප්‍රමාද වීම හරහා වෙච්ච පාඩුව තමයි අපි අද මේ පසු කරමින් ඉන්නේ. ඉතින් දැනට විදුලි මණ්ඩලයේ තියෙන ওই මොනෝපොලි එක ඒකාධිකාරයේ හින්දා මේ ශේෂ්ත්‍රයට වෙන බලපෑම නැති කරන්න අලුතෙන්ගෙන එන තොග වෙළඳපළ හෝල්සෙල් මාකට් එක ඇති කිරීම තමයි මෙම පනතේ ප්‍රධානම අරමුණ. මේ පිටු 150ක් විතර තියෙන පනත් කෙටුම් පතේ තියෙන ක්ලෝසස් වලින් එකින් එකට ඔගොල්ලෝ කියවලා ගියාම ඒකේ මේක ලඝු වෙනවා තොග වෙළඳපළ බිහි කරනවා කියන එකට. හෝල්සෙල් මාකට් කියන එකට. ඉතින් මෙතෙන්දී හෝල්සෙල් මාකට් එකට ආවහම වෙන ප්‍රධානම දේ තමයි රේකී අමාත්‍යවරයා කියන පරිදිම විදුලි බල මණ්ඩලයේ සතු ඒකාධිකාරය බිඳ වැටෙනවා. ඒක ඇත්ත. හැබැයි ඒ ඒකාධිකාරය මම අර කලින් සඳහන් කරපු ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් තියෙන ඒකාධිකාරය කැඩෙනවා නම් ඔය කොටස් තුන එන්න ඕනේ තනි පුද්ගලික ආයතනයක් හෝ ආයතන කිහිපයක් අතර නෙවෙයි. 2023 දෙසැම්බර් 5 පාර්ලිමේන්තුවට ගෙනපු පනත් කෙටුම් පතේ ඒ නියවරදිව අර්ථකථනය කර ඒට අදාළ කරන කාරණාව සඳහන් කළා තිබුණා. මම කලින් සඳහන් කරපු සෙක්ෂන් 20.6 යටතේ ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් කියන ලයිසන්ස් තුන එම තුන තනි එක සමාගමකට ලබා ගන්න නොහැකි පරිදි එම පනත කෙටුම්පත් කර තිබුණා. හැබැයි දෙසැම්බර් මාසේ ගිය අවුරුද්දේ එම පනත පාර්ලිමේන්තුවට ගෙනල්ලා සමාජයේ කතාබහකට ඇවිල්ලා ශ්‍රේෂ්ඨයින ප්‍රවීණයන් කතාබහ කරලා ඒ විවේචනය කරන්න පටන් ගත්තට පස්සේ අපිට ඇහුණේ මොකද්ද? ඒකේ තියෙන චූටි චූටි ස්පෙලින් මිස්ටේක් එකක් කියලා. ඒ පනතේ තියෙන චූටි චූටි වෙනස්කම් 43 කරාම මේක හරි කියන තැන තමයි අපිට ඇහුණේ අමාත්‍යාංශයේ පැත්තේ. දැන් බලන්න අප්‍රේල් 17 2024 මේ අලුත් අවුරුද්ද ඉවර වෙනකොට ඔයගලන්ට ගෙනත් දීලා තියෙන අලුත් පනතේ මෙම සෙක්ෂන් 20.6 කියන ක්ලෝස් එකම වෙනස් වෙලා තියෙනවා පුදුම විදිහකට. කලින් තිබුණේ ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්ස් තුනම එක්කෙනෙක්ට තියාගන්න බෑ කියලා. හැබැයි මෙතෙන්දී මේ ක්ලෝස් එක වෙනස් කළා තියෙනවා 50%කට වඩා වැඩි යම් ආයතනයක යනි තම් තනි ආයතනයක 50%කට වඩා වැඩි යම් කොටසක් දරන සමාගමක් ඉන්නවා නම් ඒ සමාගමට තමයි අනිත් ට්‍රාන්ස්මිෂන් වේවා ඩිස්ට්‍රිබියුෂන් වේවා ජෙනරේෂන් වේවා අනිත් කොටසක ලයිසන් එකක් ගන්න බැරි කරලා තියෙන්නේ. මෙතෙන්දි වෙන ප්‍රධානම කරුණ තමයි 50%කට වඩා අයිතිය තියෙන සමාගම් කිහිපයක් හදද්දී හදලා තියෙන කම්පැනි සමාගම් තුනයි. එකක් තමයි ජල විදුලියට සම්බන්ධ 100%ක් රජයට අයිති සමාගම. දෙවැනි එක තමයි
NSO National System Operator පද්ධතියේ පාලනය කරන සමාගම 100% ආණ්ඩුවට අයිති. තුන්වෙනියට National Transmission System Operator grid substation transmission line කියන්නේ සම්ප්‍රේෂණ පද්ධතියට අදාළ සමාගම ඒකේ 51% රජයට අයිති. ඔය සමාගම් තුන තමයි තනි විදුලි බල මණ්ඩලය කොටස් කිහිපයකට කඩා වෙන් කරාට පස්සේ රජයට කොටස් අයිතියයි පනතෙන් සඳහන් කළ තියෙන සමාගම් තුන. ඉතින් සම්ප්‍රේෂණ පද්ධතියේ 51% රජයට අයිති වුණාට පස්සේ මෙම කියන විශේෂ ප්‍රතිපාදනයක් ගේන මෙ පනතේ මෙම 20.6 කියන ක්ලෝස් එක හරහා රජයට ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්ස් වල ෂෙයා එකක් තියාගන්න බැරි කරලා තියෙනවා. ඉතින් මේකේ අර විදියට වචනයෙන් ලියලා තිබුණ නැති වුණාට බෙදාහැරීම් සමාගම් ඩිස්ට්‍රිබියුෂන් කම්පැනිස් අනිවාර්යයෙන්ම රජයේ 100% පරිපාලනයෙන් අයිතියෙන් ගිලිහිලා තනි පුද්ගලික සමාගම් යටතට පත් වෙන නියමිතයි. ඉතින් මේ පනතෙන් පුන පුනා කියන රාජ්‍ය ඒකාධිකාරය මොනෝපොලියක කඩලා බිඳලා අයින් කරලා පුද්ගලික ඒකාධිකාරයකට මෙම් පනත හරහා මේ ඒකාධිකාරය විදුලි බල මණ්ඩලයේ සතු විදුලි බල ශ්‍රේෂ්ඨ ඒකාධිකාරය ලබා දෙන්න තමයි කටයුතු කරලා තියෙන්නේ. පළවෙනි කරුණ ඒක. දෙවෙනි එක තමයි දැන් අපි ඉන්න මොනෝපොලි එකෙන් සිංගල් බය මොඩල් එකට ගිහිල්ලා සිංගල් බය මොඩල් එකෙන් හෝල්සේල් ඒ කියන්නේ තොග වෙළඳ පොළක යන එකක් තමයි මේ පනතෙන් කියන්නේ. තොග වෙළඳ පොළේ තියෙන විශේෂ ලක්ෂණය තමයි දැන් සිංගල් බය මොඩල් එකට එනකොට ට්‍රාන්ස්මිෂන් ලයිසන්ස් එක තියෙන එකන තමයි ජෙනරේෂන් වලින් විදුලි බලය මිලදී අරගෙන ඩිස්ට්‍රිබියුෂන් කම්පැනි හරහා බෙදාහැරීම් සමාගම් හරහා පාරිභෝගිකයන්ට විදුලිය ලබා දෙන්නේ. ඉතින් හෝල්සේල් මොඩල් එකට ආවම වෙන ප්‍රධානම වෙනස තමයි NSO එක. නැත්තම් පද්ධතියේ පාලනය කරන සමාගම යටතේ එහි නියාමනයට සහ රෙගුලාසි වලට යටත්ව බෙදාහැරීම් සමාගමකට ජනන සමාගමක් එක්ක ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්ස් එකකට ජෙනරේෂන් ලයිසන්ස් එකක් එක්ක කෙලින්ම ඩිරෙක්ට් PPA එකක් direct power purchasing agreement එකට යන්න හැකියාව ලැබෙනවා. ඒක ලැබෙන්නේ wholesale market එක. ඒ කියන්නේ තොග වෙළඳපළ ස්ථාපිත කරාට පස්සේ. දැන් බලන්න මම මේ closest ටික කියාගෙන ඉන්න මේ පනත හදපු රේකි අමාත්‍යවරයාටයි එහා සම්බන්ධ වෙලා ඉන්න ලංකාවේ විශ්වවිද්‍යාලවලින්ම ඉගෙනගෙන අපේ රටේ මහජනතාවගේ මුදලින් ඉගෙනගෙන මෙම පනත් කෙනුප්පත පිටුපස සිට මේ තාක්ෂණික සහය ලබා දෙන ඒ උගත් ආචාර්යවරු තුන්දෙනා ඉලක්ක කරලා තමයි මම මේ ටික කියන්නේ. ඔවුන් විසින් මේ කරන තමන්ගේ බුද්ධිය මෙහෙවලා කරන මෙම සමාජයට ආර්ථිකයට කරන මේ කඩා බිඳ දැනීම මේ කරන විනාශය පිළිබඳ මහජනතාව දැනුවත් විය යුතුයි. ඉතින් ඒගොල්ලන්ට තේරෙනවා සාමාන්‍ය මහජනතාවට මේක චුට්ටක් බරපතල වෙන්න පුළුවන් මේ කාරණේ තෝරා බේරා ගන්න. හැබැයි මේ පනත සකස් කරපු 11ක් පිරිසට මේ හොඳ ආකාරයෙන් තේරෙනවා. ඉතින් ඉදිරියේ නීතිය ඉදිරියේ හෝ පාර්ලිමේන්තුව ඉදිරියේ කැට තියලා අපිට කියන්න පුළුවන් මෙම 30.4 කියන අනු කියන්නේ සබ්සෙක්ෂන් එක තියාගෙන ඉදිරියට යනවා කියලා කියන්නේ ශ්‍රේෂ්ත්‍රයේ බරපතල අර්බුදයකට අරන් යනවා. මොකද්ද මේක කියන්නේ? දැන් තොග වෙළඳපළ තමයි මෙම පනතේ හරය. මේකටනේ මේගොල්ලෝ මේ ඉන්නේ. හැබැයි මෙම් පිටු 150 තොග වෙළඳපළ ගැන කියලා තියෙන්නේ පිටු භාගයේ. ක්ලෝසස් 50ක් 60ක් විතර තියෙන කෙටුම්පතේ එකම එක ක්ලෝස් එක සබ් ක්ලෝසස් 4ක් විතරයි තියෙන්නේ මේ තොග වෙළඳපළ ගැන. ඒ ක්ලෝසස් 4ෙන් සබ් ක්ලෝසස් 4ෙන් 3ක තියෙනවා තොග වෙළඳපළ ආරම්භ කරන්නේ කොහොමද? ඒ තොග වෙළඳපළේ තියෙන්න ඕන කාරණා මොනවද කියන එක. ඒ තොග වෙළඳපළ ස්ථාපිත කරන්න નિયમિત දවස තීරණය කරන්නේ අමාත්‍යවරයා. ඒ අදාළ කරන කාරණා ටික NSO එක ජාතික පද්ධති ක්‍රියාකරු හරහා සාධනීය මට්ටමකට ඒ ටික ක්‍රියාත්මක වුණාට පස්සේ. ඒතකොට ඇමතිවරයා තමයි තීරණය කරන්නේ තොග වෙළඳපළ ස්ථාපිත කරන දවස. ඒ ස්ථාපිත කරන දවසෙන් පසුව තමයි මම අරින් කලින් කියපු ජෙනරේෂන් ලයිසන්සි සහ ඩිස්ට්‍රිබියුෂන් ලයිසන්සි අතර agreements එක එන්න ඕනේ. එහෙම තමයි තොග වෙළඳපළ ක්‍රියා කරන්නේ. හැබැයි මේක පුදුම දෙය කියලා කියන්නේ මෙම close 30 වල sub close 4 යටතේ මේගොල්ලොම ගේන්න හදන තොග වෙළඳපළේ තියෙන සම්මුතිය ඒකේ තියෙන feature එක
උල්ලංඝනය කරලා තියෙනවා. ඇමතිවරයාට කැමති දවසක, ඇමතිවරයාට කැමති දවසක ඩිස්ට්‍රිබියුෂන් සහ ජෙනරේෂන් ලයිසන්සස් අතරේ, කියන්නේ බෙදා හැරීම් සහ ජනන සමාගම් අතරේ පවර් පර්චේසිං ඇග්‍රීමන්ට් එකට යන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් අපි අහන්න කැමති මේ ඔක්කොම කෙරේ රටේ මහ ජනතාවගේ මුදල්, අපේ බදු මුදල්, ඒ වගේම අපිට ණය ලබා දෙන, ආධාර ලබා දෙන, තාක්ෂණික සහාය ලබා දෙන අන්තර්ජාතික සමාගම් ආයතන, මූල්‍ය ආයතන වල මුදල් කාගේ හරි සල්ලි මේවා. අපේ රටේ ජනතාවගේ බදු මුදල් වගේම වෙනින් ඕනෑම රටක මහ ජනතාවගේ බදු මුදල් මේ නැත්තම් ආයෝජන මේවා හරහා එන්නේ, ග්‍රාන්ට්ස් විදිහට එන්නේ. කාටර කියන්න පුළුවන් මේ වගේ වියදමක් නැහැ කියලා. සමහරලාට අර මං කලින් කියපු ආයතනවල ඉන්න ප්‍රධානින්ගේ මාසික වැටුප සහ දීමනා ලබා දෙන්නේ මෙම ආයතන හරහා වෙන්න පුළුවන්. හැබැයි කාගේ හරි මුදල්. ඉතින් මෙම විදුලවල මණ්ඩලයේ සේවකයන් පිරිසකගේ 10%කටත් වඩා අඩු, 6%කටත් වඩා අඩු වැටුප ගැන කැක්කුමක් තියෙන රේඛිය අමාත්‍යවරයාට කාගේ හරි මුදල් ටිකක් පාවිච්චි කළා මේ විදිහට අමනෝන්‍ය විදිහට හදන පනතක් ගැන කිසිම කැක්කුමක් නැද්ද කියලා අපි දැනගන්න කැමතියි. ඉතින් මෙම සබ් ක්ලෝස් 30.4 කියන එක මම යෝජනා කරනවා අපේ උගත් ආචාර්යවරු 3 දෙනා රේඛිය අමාත්‍යවරයා වටේ ඉන්න 3 දෙනාට නැවත වරක් කියවන්න කියලා. තුන්වෙනි කාරණාව තමයි අපි ඔක්කොම ඉංජිනේරිවරු, විදුලි ඉංජිනේරිවරු, අපි මයුර යාන්ත්‍රණික ඉංජිනේරිවරයෙක් බලශක්ති පිළිබඳ වැඩ කරන අපි ඉගෙන ගත්ත දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේ කියන්නේ අපිට ඉගෙන ගත්ත දේවල් බොරු කියලා පිළිගන්න කියලා. අපි අවුරුදු 20ක් විතර ඉගෙන ගත්ත දේවල් තව අවුරුදු 20ක් 30ක් විතර ශ්‍රේෂ්ඨයේ අපි ප්‍රැක්ටිස් කරන එක බොරු කියලා කියන්න ඉගෙන ගන්න පිළිගන්න කියලා මේ උගන්වන්නේ. අපිට නැෂනල් ග්‍රිඩ් කියලා කියන්නේ මොකද්ද? දැන් සාමාන්‍යයෙන් රටේ තියෙනවා සිංහල භාෂාවේ අවභාවිතා වෙච්ච වචන ටිකක්. ඔයගොල්ලන්ට මතක නම් යහපාලනය නේ, good governance. හොඳ වචනයක්. අපි වචනේ හද්දිම අපිට ඒක මතක් වෙන දේවල් ටිකක් තියෙනවා. සෞභාග්‍ය, එතකොට කාබනික. ඒ වගේ අපිට වචනයක් ඇහෙනකොට ඒ වචනේ අර්ථයට වඩා ගිහිලා වෙනින් අර්ථයක් මතක් වෙන ඒවා ටිකක් තියෙනවා. මේ පනතේ නැෂනල් කියන එක පාවිච්චි කරලා තියෙනවා 3කට ප්‍රධාන වශයෙන්. නැෂනල් ග්‍රිඩ්, නැෂනල් සිස්ටම් ඔපරේටර්, National Transmission Network Service Provider. දැන් මේ කියන්නේ රජයට අයිති විදුලිවල මණ්ඩලය මේක හරියට කරන්නේ නැහැ. ලෝකේ පවතින හෝල්සේල් මොඩල්, රීටේල් මොඩල් පවතිනවා. දැන් ඒවට නෙමෙයි යන්නේ. ඒවට අනේක මේ නැෂනල් කියන එකක් ගහගෙන මේ පෙන්වන්න හදන්නේ මොකද්ද? මේක ජාතික කියන වචනේ අවබෝධය කරනවා. එකක් පැත්තකින් තියමුකෝ. එතකොට මේ National System Operator, National Transmission Network Service Provider කියන වචන දෙක තියෙන National කියලා තියෙන සමාගම් දෙක හින්දා මෙම grid කියන එක. ඒගොල්ලෝ පාරේ යනකොට පේන ඔය power plant, ඔය විදුලි රැහැන් ඔක්කොම connect වෙලා හැදෙන එක තමයි grid කියලා කියන්නේ. එන පද්ධතිය. මේ පද්ධතිය කියන එකට මේ සම්බන්ධ වෙලා තියෙන විදුලි බලය හරහා සම්බන්ධ වෙලා තියෙන ඔක්කොමයි ඉතින්. ඉතින් මෙතෙන්දී අපිට යෝජනා කරනවා මේ නැෂනල් ග්‍රිඩ් කියලා එකක් අපිට පිළිගන්න කියනවා 33 kW. කියන්නේ වෝල්ට් 33000ට වඩා වැඩි. ඒවා විතරයි මේ නැෂනල් ග්‍රිඩ් එකට එන්නේ. ඒතර වෝල්ට් 33000ට වඩා අඩු ඒවා එකක්වත් නැෂනල් ග්‍රිඩ් එකට එන්නේ නැහැ. කාටර කියන්න බලන්න මේක වචනයක් විතරයි කියලා. නැ වචනයක් විතර නම් මේ නැෂනල් කියන එක දාන්නේ මොකද්ද කියලා අපි හිතන්න එපා. ඒතර මේ හරහා කරන්නේ මේ පනතේ හරහා පිටු 150 හරහාම තියෙන හෝල්සේල් මොඩල් එකට යන ගමනේදී මේ නැෂනල් කියන වචනේ අවබෝධය කරලා මේ 33000ට යට තියෙන 33000ට යට තියෙන සියලුම බලාගාර බෙදා හැරීම් පද්ධති නැෂනල් ග්‍රිඩ් එකෙන් එළියට ගන්නවා. ගත්තාම වෙන්නේ අර අලුතෙන් ඇති කරන සහ දැනට තියෙන යම්කිසි වෙනස්කමකට භාජනය වෙන NSO as a regulator අලුතෙන් එන කවුන්සිල් එක හරහා ඒ 3 දෙනාට මේ නැෂනල් ග්‍රිඩ් එක සම්බන්ධයෙන් තියෙන රෙගියුලේෂන් ඔපරේෂන් වල තියෙන වගකීම් ප්‍රමාණය සහ ඒගොල්ලෝ දරා ගන්න ඕනේ වගකීමේ ප්‍රමාණය අඩු කරනවා. ඉතින් අඩු කරාට පස්සේ වෙන්නේ උදාහරණයක් විදිහට මම ඔයගලන්ට දැනෙන්න කියන්නම්. සමහර රට අපිට හිතෙනවා ඇති ඔය මන්නාරම් පැත්ත යනකොට නේ හම්බන්තොට ඔය හයිවේ යනකොට පේන සූර්ය විදුලි බලාගාර නැත්නම් සුළං විදුලි බලාගාර තියෙනවා. ඒවා උසයි, ලොකුයි. අපිට සාමාන්‍යයෙන් හිතෙන්න පුළුවන් මේ ගෙදර තියෙන වෝල්ටේජ් එකෙන් නෙවෙයි මේවා එන්නේ කියලා. ඇත්ත. ඒවා හැබැයි ඒවා කනෙක්ට් වෙන්නේ 33 කියන වෝල්ටේජ් ලෙවල් එකෙන්. 33000 වෝල්ටේජ් කියන වෝල්ටේජ් ලෙවල් එකෙන් තමයි මේවා පද්ධතියට කනෙක්ට් වෙන්නේ. ඒ 33000 රැහන් පද්ධතිය එහෙම නැත්නම් කේබල් පද්ධතිය පද්ධතියට අයිති. මේ කියන්නේ
අනාගතයේ එන්න නියමිත ඔගලන්ට ඇහෙනවා අධි විදුලි මිලකට තරගකාරී ප්‍රසම්පාදනයෙන් තොරව එන්න නියමිත බලාගාර කීපයක් ඔගලන්ට නම් ඇහෙනවා. විදේශීය සමාගම් ඇවිල්ලා අපේ තියෙන හොඳම රිසෝසස් ටික අත්පත් කරගන්නවා. ඒ අත්පත් කරගන්න නියමිත බලාගාර වල අධික මිලකට එන බලාගාර පද්ධතියට සම්බන්ධ වෙන්නේ 33 kV ලෙවල් එකකින්. එකොට මේ තියෙන ආයෝජකයාගේ වැරද්ද හෝ එහෙම නැත්නම් අපිට මුදල් ලබා දෙන ඒ ෆන්ඩ් කරන ඒජන්සියේ වැරද්ද හෝ නෙවෙයි. මෙතන අපි සරලව මේ වගේ ඒවා කියනකොට ලඝු කරන්න බලනවානේ, මේ ෆන්ඩින් ඒජන්සිස් එක්ක වැඩ කරන්න බෑ, එහෙම නැත්නම් ලෙන්ඩින් ඒජන්සිස් එක්ක වැඩ කරන්න බෑ, එහෙම නැත්නම් ආයෝජන ගේන කට්ටියත් එක්ක වැඩ කරන්න බෑ කියලා එකක්. එහෙම නෙවෙයි. ලෝකේ දුවන්නේ එහෙමයි. ලෝකේ දුවන්නේ හරි ආයෝජන හරි මූල්‍ය සම්පත් එක්ක තමයි ලෝකේ මේ ශේෂ්ත්‍රය දුවන්නේ. ඒ ශේෂ්ත්‍රයට සම්බන්ධ වෙන අයවරක් නෙමෙයි. අපිම අපේ තියෙන රජයම රේකී අමාත්‍යවරයාම ඒ පිටින් එන සමාගම් වලට පිටින් එන ආයෝජනය ගැන ඒ ආයතන වලට මේක ඇතුලේ අයතාල අලා ලාභ උපයා ගන්න අවස්ථාව සලසා දී තියෙනවා. ඉතින් මෙම තාක්ෂණික කරුණු තුන මම ප්‍රධාන වශයෙන් කියන්නේ, මම නැවතත් සඳහන් කරනවා, රේකී අමාත්‍යවරයාට සහ එතුමාට උපදෙස් අනුශාසනා ලබා දෙන උගත් බුද්ධිමත් අපේ ආචාර්යවරුන් තුන්දෙනාට. අපි බලමු ඒගොල්ලන්ගේ මේ පිළිබඳව තියෙන වෙනින් විකල්ප මතයක් තියෙනවා නම් අපි දැනගන්න කැමතියි. ඉතින් මේ භයානක පණත් කෙටුම්පත යටතේ තවත් උලුප්පන වචනයක් තමයි කම්පිටිටිව් කියන එක, තරංගකාරී කියන එක. තරංගකාරී කියන එක අපිට ඇහිච්ච ගමන් අපිට හිතෙනවා හරි හොඳයි කියලා. ඇත්තටම හොඳයි. හැබැයි කම්පිටිටිව් වෙන්න, තරංගකාරී වෙන්න තියෙන සුදුසුකම් මූලික ගුණාංග මේ පණතේ තියෙන ක්ලෝසස් හරහාම සෙක්ෂන් සරහාම උල්ලංඝනය කරලා තියෙනවා. ඉතින් මේ කම්පිටිටිව් මාකට් මොඩල් එකට යන එක ජාතික සේවයක් විදිහට විදුලිය සපයන අතරේ විදුලි බල ශේෂ්ත්‍රය හා සම්බන්ධ, බලශක්ති ශේෂ්ත්‍රය හා සම්බන්ධ, රටට ආර්ථිකයට ඩොලර් උපයන ශේෂ්ත්‍රයක් කරන්න අපි හැමෝම අපේ ප්‍රතිපත්ති කමිටු, ජාතික විධායක කමිටු හරහා අපි වැඩ කරන අතරේ හැබැයි මේ තියෙනක රැකගන්නත් අපි ඒ වගේම කටයුතු කරන්න ඕනේ. ඉතින් රාජ්‍ය ඒකාධිකාරයකින් අපි පෞද්ගලික ඒකාධිකාරයකට යන අතරේ මෙම ශේෂ්ත්‍රය අපි කඩා බිඳදා තියෙන එකක් නැති කරගන්නවද කියන එක අපි තීරණය කරන්න ඕනේ. ඉතින් අපි මහජනතාව සහ කර්මාන්තකරුවන්ට, ඒ වගේම වාණිජ ශේෂ්ත්‍රයට අපේ එදිනෙදා විදුලි බිලට සහ අපිට පැය 24ම විදුලිය අවශ්‍යයි. සමහර අය මම දැකලා තියෙනවා අපේ වේදිකාවල සමහරවිට මේක අපි සම්බන්ධ කරනවා සබන්, තලගුලි, ඒ වගේ නිකන් ඔය සිල්ලර බඩු වලට. ඒවට දෙතුන් දෙනෙක් හිටියාම මේ මිල අඩු වෙනවා කියලා. ඔව්, සබන් කැටයක් ගන්න පුළුවන්, ගන්න නැතුව ඉන්න පුළුවන්. තලගුලියක් ගන්න පුළුවන්, කන්න නැතුව ඉන්න පුළුවන්. විදුලි බල එහෙම නෙමෙයි. ඔගොල්ලෝ ගත්තොත් පාවිච්චි කරනවා. කබඩා කරගෙන ඉන්න, ගෙවල් වල කබඩා කරගෙන ඉන්න දෙයක් නෙමෙයිනේ. ෆ්‍රිජ් එකේ හරි කබඩ් එකේ හරි දාලා. එතකොට විදුලි බලය කියන එක අපි ගන්න පාවිච්චි කරන්න. විකුණන්න නෙමෙයි. පාවිච්චි කරන දේ හදන්න වෙනින් කෙනෙක් නම් අපිට මිලදී ගන්න සිද්ධ වෙනවා. මිලදී ගන්න සිද්ධ වෙන්නේ රීසනබල් ටැරිෆ් එකට, රීසනබල් කොස්ට් එකට. එහෙම නැතුව මේ පනත එක තැනක තියනවා රීසනබල් රිටර්න් එකක් ගැන කතා කරනවා. අනිවාර්යයෙන්ම මූල්‍ය ආයතනයකට, මේකට ආයෝජන කෙනෙක් කෙනෙක්ට යාගේ නිසි ලාභය ලැබෙන්න ඕනේ. එහෙම නැතුව මේ ශ්‍රේෂ්ත්‍රය දවන්ත ශ්‍රේෂ්ත්‍රයක්. දැනට වුණත් අපේ රටේ වාර්ෂිකව මේ බිලියන 600ක විතර මුදල් වසරකට කැරගෙන ආයතනයක් තමයි විදුලි මණ්ඩලය. ඒ වගේ ශේෂ්ත්‍රයකට කවුරුත් මේ ප්‍රතිලාභයක් ලබා ගන්න නැතු වෙන්නේ නැහැනේ. ඒක අපිට තේරෙනවා. හැබැයි ප්‍රතිලාභයේ ඒ ආයතනවලට ලැබෙන අතරේ, මූල්‍ය ආයතනවලට නැත්තම් ඒ ඩිවලපර්ට ලැබෙන අතරේ මේ විදුලිය ගන්නේ අපි කන්න නෙවෙයි පාවිච්චි කරන්න. ඒ පාවිච්චි කරන්න ගන්න විදුලිය නිසිමිලට ලැබෙන්න ඕනේ. ඉතින් තව කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මෙහෙම අර්බුදයක්, අපි කියනවනේ මේ අර්බුදයක් කියලා, ඇයි මෙහෙම අර්බුදයක් දැන දැන හදන්නේ රජයක් විශ්ේ කියලා. සරලවම කාරණා දෙකයි තියෙන්නේ. ඕනෑම ක්‍රයිසිස් එකක් තමයි මේගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක. ඒ ක්‍රයිසිස් එක ඇතුලේ තමයි ජාවාරම් කාර්යයට, මෙම කූට ව්‍යාපාරිකයාට ඒගොල්ලන්ට අයතා විදියට මුදල් ලබා ගැනීමේ විපේීමේ හැකියාව වෙන්නේ. මම කෙටියෙන් කටට තේරෙන උදාහරණ දෙකක් කියන්නම්. ස්වභාවික ව්‍යසනයක් ආවා අපිට කොවිඩ්. කොවිඩ් ව්‍යසනය අපිට පාලනය කරන්න අමාරුයි, ඒක නවත්ත ගන්න අමාරුයි. අපිට යම්කිසි පාලනයකට එන්න කාලයක් ගියා. ඒ වෙලාවේ ඒකෙන් මිදෙන්න අපේ වෛද්‍ය ශාස්ත්‍රය, සාමාන්‍ය මහජනතාව, සමාජය සෑහෙන කැපවීමක් කරා. ජීවිත, වටිනා ජීවිත විශාල ප්‍රමාණයක් නැති වුණා. ඔයගලන්න මතක වචන දෙකක් කියන්නම්. ඇන්ටිජෙන් එකයි, නිරෝධායන හෝටලු.
ඒ දෙක විතරක් ගත්තත් කොහොමද ස්වභාවික ව්‍යසනයක් කූට ව්‍යාපාරිකයන් පිරිසක් විසින් ඒගොල්ලන්ගේ අයතා ලාභ ලැබීමේ අරමුණු විදිහෙන් පාවිච්චි කරන්න කියන එක. දෙවෙනි උදාහරණය අපේ පහුගිය කාලේ ආපු දැනටත් පවතින ආර්ථික අර්බුදය. ඒ ආර්ථික අර්බුදයේ උච්චතම අවස්ථාව හිටපු ජනාධිපතිවරයාට ගෙදර යන්න පටන් ගන්න දවස තමයි මෑත ඉතිහාසයේ විදුලි බලය උපරිම පැය ගානකට අපිට විසන්ධි වෙච්ච දවස පැය 13. ගෝල්ෆේස් අරගලයට මිනිස්සු එන එක පටන් ගන්න උපරිම ඒ පීක් එකට එන දවස පටන් ගත්තේ එදා. ඒ උදාහරණය ගත්තත් විදුලි බලය සහ බලශක්ති ශේෂ්ත්‍රයේ ඔගලන මතක නම් එදායින් පටන්ගෙන තෙල් පෝලිං වල ඉන්නකොට එහෙම නැත්තම් පැය 13ක් විදුලි බලය නැති වෙනකොට බැටරි ඉන්වර්ටර් සෝලර් පැනල් වල මිල ගණන් කොහොමද ඉහළ ගියේ කියන එක. ඒ ශ්‍රේෂ්ත්‍රය අපි රැක ගන්න ඕනේ, අපි අනාගතේ රිනියුබල් එනර්ජි වලට යන්න ඕනේ. හැබැයි ඕනෑම ව්‍යසනයක් වෙලාවකදී විදුලි බලය සම්බන්ධ ව්‍යසනයක් වෙලාවෙදිත් කොහොමද ඒගොල්ලෝ හැසිරුනේ කියන එක. ඒ උඩ ලෙවල් එක යට ලෙවල් එකට ගියත් ඔගලන මතක ඇති ත්‍රිවිල් රත්‍රියේ දුරෙක් වුණත් ඇස්සේ වාහනයක් හයකන රෙන්ට් එකට යන එක්කෙනෙක් වුණත් ෂෙඩ් එකේ තෙල් ගහන එක්කෙනා වුණත් ඒ අවස්ථාව ප්‍රයෝජනෙට අරගෙන තම තමන් කොහොමද ඒ අවස්ථාවේ ලාභ ප්‍රයෝජන ගත්ත කියන එක. මහජනතාවට, ව්‍යාපාරිකයන්ට, වාණිජ ආයතන ඔක්කොම කූට ව්‍යාපාරිකයන් හරි වංචනික පුද්ගලයන් හරි නෙවෙයි. රටේ අති බහුතරයේ ඉන්නේ එහෙම නොවන අය. එහෙම නොවන අයට වෙන ව්‍යසනය ගැන තමයි එක පැත්තකින් මේ ක්‍රයිසිස් එක බ්‍රෑන්ඩ් එකක් කරගන්න අය ගැන අපි බලන්න ඕනේ. ඒ වගේම මේක විශේෂ අවුරුද්දක්. ඉතිහාසයේ ප්‍රථම වතාවට විපක්ෂයේ ප්‍රධාන පක්ෂ දෙක අතර ජනාධිපතිවරණය උදෙසා කරන සටනක් පවතින අවුරුද්දක්. පවතින රජය කුමන හෝ තරතමේ මනල බැලුවත් පරදින අවුරුද්දක්. මේ අවුරුද්ද අපි විශ්වාස කරනවා අපේ රටේ පොදු මහ ජනතාවගේ තව මාස පහකින් රජයක් බිහි වෙන අවුරුද්දක්. මේ මාස පහ ඇතුළත රටේ ආර්ථිකයට විශාල වශයෙන් වග කියන පංගුකාරයක් දරන විදුලි බල ශේෂ්ත්‍රය නැති කරන නියත වශයෙන්ම මහජනතාවගේ ජයග්‍රහණය ලබා ගැනීමෙන් පසුව නැවතපත් ඊළඟට નિયમિત අපි බලයට පත් වෙන අපේ ජනතා රජයට පාත්වාගෙන යාමට නොහැකි වෙන ලෙස ශේෂ්ත්‍රය ආර්ථිකය කඩා බිඳ දාලා අපේ අතර දෙන්න කරන මහජනතාවට විරෝධීව මහජනයා විරෝධී ලෙස ගේන පනතක්ද මේ කියන එක අපි දැනගන්න කැමතියි. මහජනතාවගෙන් ශ්‍රේෂ්ත්‍රයෙන්, ශ්‍රේෂ්ත්‍රයේ ප්‍රවීණයන්ගෙන්, වෘත්තිකයන්ගෙන්, වාණිජංශයෙන් සහ දේශීය කර්මාන්තකරුවන්ගෙන් පලිගැනීමෙන් තොරව පලිගැනීමකට යටත් නොවන නිසි විදුලි බල ශේෂ්ත්‍රයේ ප්‍රතිසංස්කරණයක්, ප්‍රතිවගතකරණයක් ඒ හරහා ගේන පනතක් අපේ රජයක් යටතේ පවා ගෙනෙන්න નિયમિતයි. ඒ වෙනස අපි අනිවාර්යයෙන්ම සිදු කළ යුතුයි. හැබැයි මෙම ගේන අත්නොමිතක වංචාකාරී මිනිසුන්ගෙන් පලිගන්න ගේන පනත අපි සමාජයේ ඉදිරියේ ඒ වගේම හැකි උපරිම අයුරේ නීතිය ඉදිරියේ පරාජය කිරීමට අපි ජාතික ජනබලවේගය විදිහටත්, ජාතික ජනබලවේගයට අනුබද්ධ බලශක්ති කමිටු විදිහටත් ඉදිරියේදී ක්‍රියාත්මක වෙනවා කියන වචනය සහතිකය අපි ඔබ හමුවේ තබමින්